1940 දශකයේ ඇමරිකාවේ කොලොරාඩෝ වල ජීවත් වූ වයස අවුරුදු 12ක් පමණ යුදෙව් ජාතික කොළු ගැටයෙකු තමගේ අමතර වියදම් හොයා ගැනීම සඳහා රේඩියෝ සහ විදුලි උපකරණ අලුත් වැඩියා කරන්න පටන් ගන්නවා. එයා ඉතාමත්ම කේසඟ කෙනෙක්. නමුත් ඉතා ක්‍රියාශීලී දක්ෂ දරුවෙක්. පස්සේ කාලෙක එයා ලෝකෙම මවිත කරන අපූර්ව සොයා ගැනීමක උරුමකාරයා වෙනවා. අවුරුදු 17 දී පුහුණුවන ඉංජිනේරුවෙකු බවට පත්වන ඔහු අවුරුදු 38ක් වන විට ලෝ ප්‍රකට ස්ටැන්ෆර්ඩ් සරසවියෙන් භෞතික විද්‍යාව පිළිබඳව තමන්ගේ ආචාර්ය උපාධිය ලබා ගන්නට සමත් වුණු කෙනෙකු බවට පත් වෙනවා. ලෝකේ පළමු ලේසරය සොයා ගන්නාත් තියඩෝ හැරල්ඩ් මැයිමාන් ලෝක පූජිත විද්‍යාඥයෙකු වන්නේ ඒ විදිහට. ඔහුගේ ද ලේසර් ඔඩිසි ග්‍රන්ථය තුළ මේ අපූරු රසවත් කතාව අඩංගු වෙනවා. 1960 අවුරුද්දේ හෝවර්ඩ් හියුජ් ගුවන්යානා සමාගමේ සේවය කරන අතරතුරදී ඔහු පළමු ලේසරය ලෝකයට හඳුන්වා දෙනු ලබනවා. 20 වන සියවසේ විශිෂ්ටතම තාක්ෂණික සොයා ගැනීම් 10 අතර ලේසර් කිරණ ඉදිරියම සිටිනා බව ලෝ ප්‍රකට විද්‍යාඥයන්ගේ අදහසයි. ඊට හේතුව ලෙස ඔවුන් අවධාරණය කරන්නේ ලේසර් කිරණ සොයා ගැනීමෙන් පසුව විද්‍යා, වෛද්‍ය විද්‍යා, කර්මාන්ත සහ විනෝදාස්වාද ශාස්ත්‍රවල ඇති වූ සුවිශාල ප්‍රගමනයයි. සුපිරි වෙළඳ සැලක සරල බාකෝඩ් කියවීමක සිට අතිශය සියුම් පිළිකා සෛලයක් විනාශ කිරීම දක්වා වූ ශේෂ්ත්‍ර රැසක අතිශය පුළුල් පරාසයක් තුළ ලේසර් තාක්ෂණය පැතිර ගොස් පවතිනවා. ලේසර් කියන වචනය නිර්මාණය වී ඇත්තේ ලයිට් ඇම්ප්ලිෆිකේෂන් බයි ස්ටිමියුලේටඩ් එමිෂන් ඔෆ් රේඩියේෂන් යන වචන පහේ මුලකුරු එකට එක්වීම තුළින්. උත්තේජිත විකිරණ විමෝචන ක්‍රියාවලිය මගින් ආලෝකය වර්ධනය කිරීම යන්න එයින් අදහස් වෙනවා. ලේසර් කිරණ සාමාන්‍ය ආලෝක කිරණ වගේම වර්තනය, පරාවර්තනය, නිරෝධනය, විවර්තනය ආදී සියලුම තරංගමය ගුණයන් පෙන්වනු ලබනවා. සාමාන්‍ය ආලෝක කිරණවලට බොහෝසේ සමාන වුණත් එහි වූ සුවිශේෂී ගතිගුණ කීපයක් නිසා ලේසර් කිරණ විශේෂත්වයක් ගනු ලබනවා. ඒ නිසාම සාමාන්‍ය ආලෝක කිරණවලින් ගත නොහැකි සුවිශේෂී ප්‍රයෝජන රාශියක් ලේසර් කිරණ මගින් ලබාගත හැකි වෙනවා. 1900 තරම් ඈතකදී ලේසර් ගැන අයින්ස්ටයින් විසින් පුරෝකථනය කර ඇති නමුත් ලේසර් සැබෑ ලෙස ලෝකයට බිහිවන්නේ ඉන් වසර 60කට පසුව වීමත් විශේෂත්වයක්. ලේසර් කිරණ මේ තරම් සුවිශේෂී වන්නේ ඇයි? නාසා ආයතනයේ සරල පැහැදිලි කිරීමට අනුව කිව්වොත් ලේසර් කියන්නේ ස්වභාවිකව පවතින කිරණ නෙවෙයි. ඒවා කෘතිමව නිපදවා ගත යුතු ඒවා. එක අසාමාන්‍ය ආලෝක ප්‍රභවයක්. එය බල්බයකට හෝ ෆ්ලෑෂ් ලයිට් එකකින් නිකුත් වන එළියකට වඩා ගොඩක් වෙනස් දෙයක්. ලේසර් කියන්නේ පැතිරුණු ආලෝකයක් නන් නෙවෙයි, ඉතා පටු ලෙස විහිදෙන ආලෝක කදම්බයක්. ස්වභාවික ආලෝකය තුළ විවිධ තරංග ආයාමයන් සහිත වර්ණ තිබුණද ලේසර්වල ඇත්තේ ඊටම ආවේනික වූ එක් තරංග ආයාමයක්. එන් නිසාම ඒවා අතිශය දීප්තිමත්, තීව්‍රතාවය ඉහළ, ඉතා කුඩා ස්ථානයකට පවා එල්ල කළ හැකි ප්‍රබල ඒවා වෙනවා. ඒ වගේම ඒවා බොහෝ දුරකට ගමන් කළ හැකි කුඩා පරාසයක් තුළ අධික ශක්තියක් සහිත ඒවා වනවා. විවිධ ප්‍රයෝජන සඳහා ලේසර් භාවිතා කළ හැකේ මේ සුවිශේෂී ගුණයන් නිසාය. එන් නිසා එකම දිශාවකට යොමුන් අවම විසුරුමක් ඇති, ඉතා තීව්‍ර වූ කෙටි කලාප පල්ලක් ඇති ඒක වර්ණ ෆෝටෝන සමචාරයේ කිරණ ලේසර් කිරණයන් ලෙස අපට හඳුන්වන්න පුළුවන්. ලේසර් කිරණ බහුල ලෙස භාවිතා කරන එක් ක්ෂේත්‍රයක් වන්නේ නූතන වෛද්‍ය විද්‍යාවයි. වෛද්‍ය ශාස්ත්‍රයේ විවිධ ඉසව තුළදී ලේසර් කිරණ දැවැන්ත මෙහෙවරක් සිදු කරනවා. උදාහරණ ලෙස අක්ෂි ශල්‍යකර්ම, මැමෝග්‍රැෆි, දන්ත ශල්‍ය වෛද්‍ය ශාස්ත්‍රය, පිළිකා, වකුගඩු, මෙඩිකල් ඉමේජින්, ප්ලාස්ටික් ශල්‍යකර්ම ඇතුළු ශාස්ත්‍ර ගණනාවකදී මේ භාවිතාව දැක ගන්න පුළුවන්. අක්ෂි ශල්‍යකර්ම වලදී විශේෂයෙන් දුර සහ අවිදුර දෘෂ්ටිකතාවයන්, ඇසේ සුද ඉවත් කිරීම වැනි සියුම් අවස්ථා ඇතුළු විවිධ අවස්ථා රැසකදී ලේසර් තාක්ෂණය උපයෝගී කරගනු ලබනවා. විශේෂයෙන්ම ඇස වැනි ඉතා සියුම් සහ අතිශය නිවැරදි මිනුම් අවශ්‍ය ඉන්ද්‍රියන් සඳහා මේ තාක්ෂණය ඉතාම හොඳින් භාවිතා කළ හැකි අතර එය ඉතාමත්ම පහසු සහ නිර්වද්‍ය වනවා. ඉතින් අපි දැන් පොඩි වටයක් යමු කොහොමද මේ දේවල් සිද්ධ වෙන්නේ කියලා ඇත්තටම බලාගන්න. මේ පිටුපසේ තියෙන යන්ත්‍රයට තමයි ඔප්ටිකල් ට්වීසර් කියන්නේ. ලේසර් කදම්බ දෙකක් මේ උපකරණය භාවිතා කරනවා. ඒ තුළින් පිළිකා ප්‍රතිරෝධී ඖෂධ වර්ග හඳුනා ගැනීමේ සියුම් පරීක්ෂණ සිද්ධ කරනවා. මෙහිදී අපි සමහර පිළිකා ඖෂධ වර්ග DNA සමග අන්තර්ක්‍රියා කරන්නේ කොහොමද යන කාරණාව ගැනත් අධ්‍යයනය කරනවා. ෆොටෝබයෝ මොඩියුලේෂන් හෙවත් PBM තෙරපි ක්‍රමවේදය කියන්නේ ශරීරයේ නිදන්ගත වේදනා සුවපත් කරනු ලබන ලේසර් ප්‍රතිකාර ක්‍රමයක්. මේක 1967 දී තරම් ඈතකදී සොයාගනු ලැබූ අතර
මේ සඳහා අදෝරක්ත කිරණයන් භාවිතා කරනු ලබනවා. මෙය වේදනාවෙන් සහ අතුරු ආබාධවලින් තොරව ප්‍රතිකාර ක්‍රමයක් වන අතර විශේෂයෙන්ම ක්‍රීඩාවලදී ඇතිවන ආබාධයන් දියවැඩියාව නිසා ඇති වූ කල්ගත වූ තුවාල සුවපත් කිරීම සඳහාද මෙම ක්‍රමවේදය භාවිතා කරනු ලබනවා. ඊළඟට අපි කලින්ම කතා කරපු විදිහට කර්මාන්ත ශාස්ත්‍රය තුළදී බහුල ලෙස ලේසර් තාක්ෂණය භාවිතා වෙනවා. බලන්න පොඩ්ඩක් මේ අපූරු ලේසර් කටින් යන්ත්‍රය දිහා. එයා කොච්චර නිවැරදිව සියුම්ව සහ වේගවත්ව ඒ වැඩේ කරනවද කියලා. මේ වගේ දේවල් මිනිස් ශ්‍රමයකින් කළා නම් අපිට මේ ප්‍රමිතිය සහ වේගය කවදාවත් ලබා ගන්න බෑ. ඒ වගේම ලස්සන නිර්මාණ සැනකින් කරන මේ ලේසර් එන්ග්‍රේවින් මැෂින් ඔක්කොම මෑතකදී වෙළඳපළට ආපු අලුත්ම ඒවා. ඔයාට අවශ්‍ය හිතේ තියෙන නිර්මාණය කරගන්න එයාට බාර දෙන්න විතරයි තියෙන්නේ. කිසිම ප්‍රමාදයක් නැහැ, වැරද්දක් නැහැ, සුපවයිස් කරන්න අවශ්‍යම නැහැ. ඔයාගේ අවශ්‍යතාවය අනුව යන්ත්‍රයේ ස්වභාවය, වර්ගය සහ මිල වෙනස් වෙන පිළිවෙලටම කරන අපූර්ව බලන්නකෝ. ඉංජිනේරු තාක්ෂණය තුළදී ගොඩනැගිලි නිර්මාණ ශිල්පීන් හට නිරතුරුවම අවශ්‍ය වන ලේසර් ලයින් ලෙවල් එක දිහා පොඩ්ඩක් බලන්නකෝ. අතිශය පහසු සහ නිරවද්‍ය ලෙස සුපිරි වේගයකින් අපිට ළඟාවෙන්න අපහසු ඕනෑම උසක මිනුමක් ගන්න පුළුවන් නිසා වැඩේ කොච්චර පහසුද? වාහන නිෂ්පාදන කර්මාන්තය තුළදී ලේසර් කියන්නේ නැතිවම බැරි දෙයක්. පොඩ්ඩක් මේ වීඩියෝ එක දිහා බැලුවොත් දැනේවි ලේසර් අවශ්‍ය නොවන්නේ මොන දෙයකටද කියලා. විවිධ කර්මාන්තවලදී සිදවන නොයෙක් ආකාරයේ ද්‍රව්‍යන්ගේ මතුපිට රත්කිරීම සඳහා ලේසර් තාක්ෂණය යොදාගනු ලබන්නේ ඉන් ලැබෙන සුවිශේෂී වාසිහින්ද. විශේෂයෙන්ම විවිධ ද්‍රව්‍යවල භෞතික රසායනික ගුණයන් අධ්‍යයනය සඳහා මෙම රත්කිරීමේ තාක්ෂණය යොදාගත හැකි වෙනවා. ලේසර් ආලෝකය අදාළ ද්‍රව්‍යන් මගින් උරා ගැනීම නිසා එහි උණුසුම සැනකින් ඉහළ යන අතර තාපය අදාළ ද්‍රව්‍ය තුළින් ඉවත්වීමද වේගෙන් සිද්ධ කළ හැකි වෙනවා. උදාහරණයක් විදිහට කෙල්ලින් 5000ක් වැනි ඉහළ උණුසුමක් තප්පර කීපයක කෙටි කාලයක් තුළදී සිසිල් කිරීමට පවා මෙමගින් හැකියාවක් පවතිනවා. විශේෂයෙන්ම ද්‍රව්‍යවල ශුද්ධ ව්‍යවහාත්මක වෙනස්කම් අවශ්‍ය අවස්ථාවන්හිදී මෙමගින් ලැබෙන වාසිය අතිමහත්. පරිගණක සහ ඉලෙක්ට්‍රොනික ශාස්ත්‍රය තුළදීද ලේසර්වල වටිනාකම සහ භාවිතය ඉතාම වැදගත්. ඔහා දැන් මේ ඇවිල්ලා ඉන්නේ ඇමරිකාවේ ඉන්ටෙල් සමාගමට. අර්ධ සන්නායක නිපදවන ලෝකයේ දැවැන්තම සමාගමක්. ඒගොල්ලන් නිර්මාණය කරන මයික්‍රෝචිප් සඳහා ලේසර් තාක්ෂණය බහුල විදියට භාවිතා කරනවා. සමහර මයික්‍රෝචිප් එකක් නිර්මාණය කරන්නට සති 16 සිට 26ක කාලයක් ගන්නවා. නියපොත්තක ප්‍රමාණයේ මයික්‍රෝචිප් එකක් තුල බිලියන 50ක පමණ ට්‍රාන්සිස්ටර් ප්‍රමාණයක් අඩංගු වෙනවා. විශේෂයෙන්ම අර්ධ සන්නායක නිපදවනු ලබන සමාගම්වල ඒවා නිවැරදි ලෙස අතිශය සියුම් කැපීම් සඳහා UV ලේසර් භාවිතා කරනු ලබනවා. මේ හැර කාබන් ඩයොක්සයිඩ් සහ ෆයිබර් ලේසර්ද විවිධ අවශ්‍යතා වෙනුවෙන් භාවිතා කරනවා. යුධ කටයුතුවලදී ලේසර් අවි භාවිතා කරනු ලැබුවද ඇස්වලට සිදුවන දරුණු හානි නිසා එවැනි අවි එක්සත් ජාතීන්ගේ සංවිධානය මගින් තහනම් කර තිබෙන අතර අදාළ ප්‍රඥාප්තිය සඳහා රටවල් 109ක් අත්සන් කර තිබෙනවා. නමුත් ලේසර් සම්බන්ධිත මිසයිල ගුවන් ආරක්ෂණ පද්ධති සහ තවත් බොහෝ යුධ උපාංග ලෝකයේ තුල තවමත් සැරිසරනවා. මේ ඔබ දකින්නේ අමරිකානු නාවික හමුදාව සතු අතිවිශාල ලේසර් යුධ උපකරණ පද්ධතිය. මේ ලෝස් නමින් හඳුන්වනවා. මෙහිදී අදෝරක්ත ආලෝක කදම්බ මගින් හඳුනාගත් ඉලක්ක වෙත පහර දෙන ලබන අතර එය වියදම් අඩු ඵලදායි නිවැරදිව සතුරාහට පහර දිය හැකි ක්‍රමයක් බව ඔවුන් පවසනවා. තප්පර දෙකකදී ඉලක්කය ලබා ගන්නා අතර තවත් තප්පර කිහිපයකදී සතුරු ඉලක්ක විනාශ කිරීමට එයට හැකියාව පවතිනවා. ගුවනේ සිට පොළොව මැනීම් කටයුතුවලදී යොදා ගන්න ලබන ලයිඩර් තාක්ෂණයද ලේසර් ඇසුරු කරගනිමින් නිර්මාණය වන නූතන ක්‍රමවේදයක්. ලයිට් ඩිටෙක්ෂන් ඇන්ඩ් රේන්ජින් යන වැකියේ මුල් අකුරු සමගින් ලයිඩර් යන වචනය නිර්මාණය වී තිබෙනවා. ලයිඩර් තාක්ෂණය මගින් ඉතා ඉහළ මට්ටමේ සිතියම් ලබා ගැනීමේ කටයුතු සිදු කරනු ලබන අතර ගුවන් යානා මගින් දුරස්ථ සංවේදක ක්‍රමය ඇසුරු කර ගනිමින් තෝරාගත් ඉලක්කයන් වෙත ලේසර් කදම්බ පතිත කරනු ලබනවා. ඉන්පසුව පරාවර්තිත ආලෝකය විශ්ලේෂණය කරමින් සිදු කරන විමර්ශන ක්‍රියාවලියක් ලෙස මෙය සඳහන් වෙනවා. පුරාවිද්‍යාත්මක භූවිද්‍යාත්මක කටයුතුවලදී මෙන්ම වනවගාව භූකම්පන ගැන තොරතුරු මෙමගින් ලබා ගන්නවා. එමෙන්ම යුදමය කෘෂිකාර්මික ග්‍රහලෝක සම්බන්ධ තොරතුරු පොළොව අභ්‍යන්තර කැණීම් පිළිබඳ තොරතුරු ලයිඩර් තාක්ෂණය මගින් ලබාගත හැකි වෙනවා.
මේ හැර මුහුදු පතුරෙන් ගමන් ගන්නා දැවන්ත අන්තර්ජාල සන්නිවේදන කේබල හෙවත් සබ්මැරින කේබල වැනි උපකරණ සඳහාද මෙම ලේසර් තාක්ෂණය බහුල ලෙස භාවිතා කරනු ලබනවා. ඔබ මේ දකින්නේ පෘථිවිය තුළ ඇති සබ්මැරින කේබල සිතියමයි. ඒ අනුව කිලෝමීටර් මිලියන ගණනාවක කේබලයන් ෆයිබර් ඔප්ටික් වැනි විවිධ නූතන තාක්ෂණයන් ඔස්සේ මහමුහුද තුළ සැඟව සිටිමින් අපට විවිධ සන්නිවේදන පහසුකම් ලබා දෙනවා. කිලෝමීටර් දහස් ගණනාවක් පුරා පැතිර යන මෙවැනි දැවන්ත සන්නිවේදන රැහැන්වල විවිධ නිර්මාණ සහ නඩත්තු කටයුතුවලදී ලේසර් තාක්ෂණය මගින් ලබා දෙන සහාය අතිමහත් වෙනවා. මේ හැර ලේසර් තාක්ෂණය එදිනදා ජීවිතය තුළදී නිරතුරුවම හමුවන අපගේ නිවෙස්වල කාර්යාලවල ඇති විවිධ උපාංග සඳහා භාවිතා කරනු ලබනවා. බලන්න මේ අපූරු 3D ලේසර් ප්‍රින්ටර් එක. පුංචි දරුවෙකුට උනත් Taman කැමති දේවල් හරි අපූරුවට නිවැරදිව වේගවත්ව නිර්මාණය කරගන්න මේ තුළින් පුළුවන්. බලන්න ටිකක් ක්‍රියාත්මක වෙන විදිහ දිහා. විවිධ හැඩතල එක්ක Taman ආස කරන චොක්ලට් එකකට පවා ලස්සන නිර්මාණයක් කරගන්න මෙයාට පුළුවන්කම තියෙනවා. ඔයාගේ විවිධ වූ දහසක් අවශ්‍යතා සපුරන්න මෙයාට ගත වෙන්නේ පුංචිම කාලයක්. ඒ වගේම බොහෝ සුපිරි වෙළඳ සැල් විවිධ ආයතනවල දැකිය හැකි බාකෝඩ් රීඩර්වල භාවිතා වෙන්නේ ලේසර් තාක්ෂණයයි. දේශකයන් භාවිතා කරනු ලබන ලේසර් පොයින්ටර්ද මේ තාක්ෂණයෙන් උපන් තවත් උපාංගයක්. ඉතින් මේ තමා ලේසරේ ලොවට පළමුවෙන්ම දායාද කළ තියඩෝ හැරල්ඩ් මෙයිමාන්. තමගේ විදුලි ඉංජිනේරු විද්‍යාව පිළිබඳ ආචාර උපාධිය සිදු කළ ඇමරිකාවේ කැලිෆෝනියාවල පිහිටි ස්ටැන්ෆර්ඩ් සරසවිය. ලෝකයේ විශිෂ්ටතම සරසවි ලැයිස්තුවේ මුල් 5 දෙනා අතරට බොහෝ විට පැමිණ ස්ටැන්ෆර්ඩ් සරසවිය 1885 සිට මේ දක්වා මිල කළ නොහැකි අගනා මිනිසුන් දහස් ගණනින් ලෝකෙට බිහි කරමින් නිහඬවම තමගේ සේවය මිනිස් සංහතියට දායාද කරමින් සිටිනවා.